आयुवान सेलु समीक्षण वार्ता नेबत नेबत तहवुरुकल लंकावे अंक एके प्रवृत्ति प्रकाशय पेतगिया तेतकेर हिरुरात्री नवय पनस्पह प्रधान प्रवृत्ति प्रकाशय समगेत मम हर्ष मुदान्नक मम शशिकला कंदुबड आरच्ची प्रथमे नवदानय प्रधान प्रवृत्ति सिरस्थल वेत आईडीएच रोहले पैनगी कोरोना आसादितया जाति रोहले हमुवे आगे तैनगेन सीसीटीवी परीक्षावा वरिंतु निकुत्तु जेलर वरे पारवे मीगमु हिटुकु बंधनागार अधिकारी संपायो एतरुति दिने तवमत मिदल्ले यामालेक जातिक आरक्षाव बगेरुनु हेटी हिटुकु जनपति लेखम एवी अभी कोन हेलिकराई සජිත් පිළට රනිල්ගෙන් පාඩමක්. ජාත්‍යන්තර උසාවියටම යන කරුණාකර නවතින්න එපා ලංකාවේ උසාවියට. සක්‍ර ජීවියන් ළඟට යන්න ඕනේ. එතෙත් හරි යන්න. එන ප්‍රතිඵලය එකයි. පරම්පරාගත විශ්වාසය වැදගත් වන්නේ ඒ නිසයි. මේ පණිවිඩය සංස්ථාවානේ වෙතින්. आईडीएच रोहलिन पेनगिय कोविड आसादित मतलोलिया पैकिहिप्याक तुले दिस्वागेन याली आईडीएच रोहलटम अतुलात किरीमट है केवना ए ओहु कोलब जातिक रोहल परिश्रेन हमुवी मत समगाई केसे वेतात ओहु आगे तैन सोया सीसीटीवी दर्शनों से ताव दुरटात विमर्शन क्रियात्मकाए පසුගිය 15 වනදා IDH රෝහලට ඇතුළත් කිරුණු මේ පුද්ගලයා තවත් COVID-19 ආසාදිත රෝගෙන් තිදෙනෙක් සමග IDH රෝහලේ 4 වන වාට්ටුවේ ප්‍රතිකාර ලැබලා තියෙනවා. අද දවසේ දෙකට පමණ කිසිවෙකුටත් සැක නොහිතෙන ආකාරයට තමන් නිදාගෙන සිටින ආකාරයේ අනුරුවක් තමන්ගේ ඇඳ මත සකස් කරලා ඔහු දෙවන කට්ටුවේ පිහිටි වාට්ටුවේ ජනේලයකින් පිටතට පැමිණලා තියෙනවා. ඉන් අනතුරුව තමයි ඔහු රෝහලේ තාප්පෙන් පිටතට පැමිණි බවට තොරතුරු වාර්තා වෙන්නේ. එතකම මේ සිදුවීම කිහිප දෙනෙක් දැක තිබෙන බව अदाल पुद्गलया बवट वार्तावे मत समग पोलिसे सह युध हमुदाव एक्व विशेष मेहयुमक आरंभ कला ए युध हमुदा बुद्धि अंशद योदवमीन अदाल पुद्गलया गे छायारूप माध्यवित निकुत किरी मटद पोलिसिय ए अतर तुरपिय वरगत्ता आईडीएच रोहलिन पनगिय मेम पुद्गलया पलमुवेन अंगड मंगसंधिय दक्वा पागमनिन्म पेमिन तिबेनवा अनतुरुव अंगड सिट ओरगड वत्त दक्वात एतन सिट ग्रैंड पास दक्वात मेम पुद्गलया पेमिन अत्ते पागमनिन मे एम पुद्गलया अंगुड अग्गुण मंगसंधियन गमन गन्ना आकारयाई ग्रैंड पास प्रदेश श्रीरोध रथेकट गोडवु ओहु जातिक रोहल दक्वा फेमिन अति बवटाई पोलिसिय खरुनु हेलिकरगेन अत्ते बाहिर रोगी अंशे सेवक महत्व दिना छायारूपे अणु मे पुद्गले हंधन गण मुहूत में रोहले पणगी पुद्गले आगे अणु तम मे आए प्रश्नगिरी कर व्यवस्था बहु क्लियर मम तम यह पुद्गले आगे ऐसा पुलिस पत्र दुन पुलिस त्यागार मुदलिंग बाहिर रोगी अंशे सेवक महत्व दिना उदल त्याग दिन बलापुर मे कर संबंध मेक लघु व्याप्ति अक्ट कल मैं तत्व मर्द करें बोला पुद्गल इतना मैं युवत कर लाइज चोवाड़ गए मैं तत्व विश्व विहार ने क्रीम पुलिस त्याग करना पशु जनता बीएम करो मैं बोला केसे वितात जातिक रोहल वित ओहु रगिन आ त्रिरोध रथे रियदुरु संधान कले एम पुद्गलया कोलंब कोटुव केलिन बीदिय प्रदेशेन त्रिरोध रथेट गोडु वू बवाई मल्ली म्या कोहे दीद नग्गे मेनिस ति पिटा या किवा कपुल अमारी यहु केला नीडी कर दे समय अमारा कोहे कोहे दिगे म्यात एक एम गेलिवे वेरे तो यार मेम परस्पर प्रकाश हेतुवेन अदाल प्रदेश वल सीसीटीवी दर्शन ओस्से विमर्शन क्रियात्मक किरीमट पोलिसिय पियवर गण तिबेनवा
කොළඹ ජාතික රෝහල වෙත පැමිණි ආසාදිත පුද්ගලයා සේවකීන්ට හමු වීමෙන් පසු ඔහු ආරක්ෂිත ස්ථානයක රඳවා සිටියේ මේ ආකාරයෙන් අපි ඉස්සෙල්ල යාට ඇඳුමක් දීලා ඇඳුමදී එයා වරගෙන යනවා ඔව් අනේ පොඩක් ඉඳලා යාට ආවට ගන්නවා අපි ආත මේ ඇඳුම අඳිනවා මයිලෙන් යනවා ආරක්ෂිත රෝහලට ගලනවා අනතුරුව ඔහු යුද හමුදා භාරයට පත් කෙරුණු අතර යලි IDH රෝහල වෙත යැවීම සඳහා කටයුතු කෙරුණා කොවිඩ් ආසාදිත පුද්ගලයා පැමිණි ශ්‍රී රෝද රථයේ රියදුරද කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ වෙත යොමු කෙරුණා. අංගොඩ ජාතික බෝවන රෝග විද්‍යායතනයෙන් පැන ගිය බවට වාර්තා වූ මෙම රෝගියා ත්‍රිකුණාමලයේ වල්ලිමලයේ ප්‍රදේශයේ පදිංචි 41 හැවිරිදි පුද්ගලයෙක්. දැඩි ලෙස මත්ද්‍රව්‍ය වලට ඇබ්බැහිවූවකු වන ඔහු කන්දකාඩු මත්ද්‍රව්‍ය ප්‍රතිකාර සහ පුනරුත්ථාපන මධ්‍යස්ථානයට අධිකරණ නියෝගයක් මත ඇතුළත් කර තිබෙන්නේ මේ මාස 11 වෙනිදායි. එම මධ්‍යස්ථානයෙන් COVID-19 ආසාදිතයෙකු වාර්තා වීමත් සමග එහි අනෙකුත් රැඳවියන්ටද සිදු කළ PCR පරීක්ෂණවලදී මෙම පුද්ගලයාද COVID-19 ආසාදිතයෙකු ලෙස හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව ඔහු වැලිකන්ද මූලික රෝහලට ඇතුළත් කර ඇත්තේ මේ මාස 10 වෙනිදායි. කෙසේ වෙතත් අදාළ පුද්ගලයා පසුගිය 15 වෙනිදා ජාතික බෝවන රෝග විද්‍යායතනයට යොමු කර තිබෙන්නේ තවත් රෝග කිහිපයකින් පෙළීමේ හේතුවෙන්. දැනට සොයාගෙන තිබෙන තොරතුරු අනුව සමාජය තුළට COVID-19 වෛරසය නැවත ව්‍යාප්ත වීමේ අවදානමක් පිළිබඳව කිසිම තොරතුරක් වාර්තා වෙන්නේ නැහැ. නමුත් මේ අවස්ථාවේදී මහ ජනතාවට පෙර පරිදිම තවදුරටත් සෞඛ්‍යංශ විසින් ලබා දී ඇති මාර්ගෝපදේශ ඒ ආකාරයටම පිළිපදමින් කටයුතු කරන ලෙසට දැනුම් දීමට කැමැතියි. මේ සඳහා විශේෂ දායකත්වයක් දක්වුවා යුද හමුදා බුද්ධ්‍යාංශ, රාජ්‍ය බුද්ධි සේවය නිලධාරීන් සහ පොලිස් විශේෂ කාර්යාංශයේ ඇතුළු ත්‍රිවිධ හමුදා සහ පොලිස් නිලධාරීන් එවගේම මාධ්‍ය ආයතන මහ ජනතාව ඒ සියලුම මහ ජනතාවටත් මේ අවස්ථාවේදී අපේ කෘතඥතාවය පළ කරනවා. දවසේ පුවත නිගමුව බන්ධනාගාරයේ රැඳවියන්ට පහසුකම් සැපීමේ චෝදනා මත වරෙන් තුනිකුත් වී සිටින ජේලවරයෙකු අද පස්වරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර වී තිබෙනවා. කෙසේ වෙතත් වරෙන් තුනිකුත් කොට ඇති වැඩ තහනමකට ලක්ව සිටින නිගමුව බන්ධනාගාර අධිකාරී අනුරුද්ධ සම්පායෝ ඇතුළු සෙසු දෙදෙනා මෙතෙක් අත්අඩංගුවට ගැනීමට හැකි වී නැහැ. මීගමුව බන්ධනාගාරයේ රැඳවියෙකුට ශීතකරණයක් ඇතුළු පහසුකම් ලබා දීමේ චෝදනා මත වැඩතහනමට ලක්ව සිටින බන්ධනාගාර අධිකාරී අනුරුද්ධ සම්පායෝ සහ තවත් නිලධාරීන් තිදෙනෙකු අතරංගුඩ ගැනීම සඳහා මීගමුව මහේස්ත්‍රාත් අධිකරණය වරෙන් තුනිකුත් කළේ පෙරේදා පස්වරුවේයි. එදින අධිකරණය හමුවේ කරුණු දක්වමින් නීතිපති දෙපාර්තමේන්තුව පෙන්වා දුන්නේ නීති විරෝධී අයුරින්
මීගමුව බන්දනාගාරයේ රැඳවියන්ගේ පරිහරණය සඳහා ලබා දී තිබීදී සිය බාහිරයටගත් ශීතකරණය හෝටල් හිමිකරුවෙකුගේ පරිත්‍යාගයක් බවට ඒත්තු ගැන්වීමේ උත්සාහයක් පැවති බවයි. නමුත් එය බන්දනාගාරගතව සිටින ප්‍රධාන පෙළේ අපරාධකරුවෙකු විසින් පිටස්තර පුද්ගලයෙකුට මුදල් ගෙවා ගෙන්වාගෙන ඇති බවට විමර්ශනවලදී අනාවරණ වූ බව නීතිපති දෙපාර්තමේන්තුව අධිකරණයට පෙන්වා දුන්නා. ඊසි කැෂ් ක්‍රමයට ලබා දුන් මුදල් මගින් අදාළ රැඳවියා වෙනුවෙන් මැයි මස 8 වනදා ශීතකරණය මිලදීගත් බවට එම පිටස්තර පුද්ගලයා විසින් ප්‍රකාශයක් ද ලබා දී තිබෙනවා. අදාළ ශීතකරණය දීවැඩියා රෝගීන්ගේ ඖෂධ සුරක්ෂිතව තබා ගැනීමේ අරමුණින් හෝටල් හිමිකරුවෙකු පරිත්‍යාග කළ බව හැඟවෙන පරිදි හිටපු බන්දනාගාර අධිකාරී සම්පායෝගී බලපෑම් මත කූට ලේඛන සකස් කර ඇති බවටත් ඔහු යටතේම සේවය කළ නිලධාරීන් කිහිප දෙනෙකු ප්‍රකාශ ලබා දී ඇති බවද නීතිපති දෙපාර්තමේන්තුව අධිකරණය හමුවේ සඳහන් කළා. මෙතර වරින් තුනකුත් වී සිටි කාලිංග කළුවග්‍ර නම් ජේලවරයා අද පසරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බහර වූ අතර ඔහු මීගමුව මහේස්ත්‍රාත්වරයා හමුවට ඉදිරිපත් කිරීමට නියමිතයි. නීතිපතිවරයාගේ උපදෙස් අනුව ඔහු ඇතුළු සිව් දෙනෙක් අතරංගුවට ගැනීම සඳහා මීගමුව මහේස්ත්‍රාත් අධිකරණයෙන් වරින් තුනකුත් කෙරුණේ පෙරේදායි. කෙසේ වෙතත් මෙතෙක් හිටපු බන්ධනාගාර අධිකාරීවරයා සහ වරින් තුනකුත් වී සිටින නිලධාරීන් දෙදෙනෙකු අතරංගුවට ගැනීමට නොහැකි වී තිබෙනවා. එයනුව හිටපු බන්ධනාගාර අධිකාරීවරයාට අයත් කුරුණෑගල සහ කොට්ටෑවන ප්‍රදේශවල පිහිටි නිවාස දෙකක් ඊයේ සහ අද දිනේ පරීක්ෂාවට ලක් කළද ඔහු එම නිවාසවල සිට නොමැති අතර අදාළ නිවෙස්වල රැඳී සිටි පුද්ගලයින්ගෙන් ප්‍රකාශ ලබාගෙන තිබෙනවා. මේ අතර තමන් අතරංගුවට ගැනීම වළක්වාලමින් අතුරු නියෝගයක් නිකුත් කරන ලෙසilla මිගම බන්ධනාගාරයේ හිටපු අධිකාරී අනුරුද්ධ සම්පායෝගණුකල රීඩ් පෙට්සම අද අභියාචනාධිකරණයේදී කැඳවනු ලැබුවා. එහිදී නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් මිලින්ද ගුණතිලක මහතා පෙන්වා දුන්නේ පෙට්සම සලකා බැලීමට අධිකරණයට හැකියාවක් නොමැති බවයි. එමෙන්ම පෙත්සම් කරු විසින් අසත්‍ය කරුණු රසක් ඉදිරිපත් කර ඇති බවද ඔහු චෝදනා කර සිටියා. ඒ අනුව නව පෙත්සමක් ඉදිරිපත් කරන ලෙස පෙත්සම්කාර පාර්ශ්වයට නියෝග කළ අභියාචනාධිකරණ විනිසුර මඩුල්ල එළබන සඳහා සලකා බලන බව නිවේදනය කළා. මේ දී පෙත්සම්කාර හිටපු බන්ධනාගාර අධිකාරීවරයා වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ උපුල් ජයසූරිය මහතා අධිකරණය හමුවේ ඉල්ලීමක් කර සිටියේ එතෙක් ඔහු අතරංගුවට ගැනීමේ වරෙන්තුව ක්‍රියාත්මක වීම වැළැක්වීමේ කෙටි අතුරු නියෝගයක් නිකුත් කරන ලෙසයි. නමුත් ඊට නීතිපතිවරයා වෙනුවෙන් පෙනී සිටි රජයේ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් විරුද්ධ වූ අතර විනිසුරුවන්ද එවැනි නියෝගයක් නිකුත් කළේ නැහැ. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණෙන් මෙබර මහමැතිවරණයට තරඟ වදින අපේක්ෂකයින්ගේ ජයග්‍රහණය වෙනුවෙන් ජනහමු මාලාවක් ඊයේ ගාල්ල දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කරගෙනමින් පැවැත්තුණා. ඒ ජනාධිපති ගොටාබේ රාජපක්ෂ මහතාගේ සහභාගිත්වයෙන් බෙන්තර ඇල්පිටිය අසනිය නියෝජනය කරමින් ගෝණකල සතිපුල භූමියේ පැවති ජනහමුව සඳහා ජනාධිපතිවරයා එක් වුණා. අනතුරුව ජනාධිපතිවරයා සහභාගී වූයේ බලපිටිය ආසනයේ වතුකෙතර ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ පැවති ජනහමුව සඳහායි. එහිදී පැමිණ සිටි පිරිස තම ගැටළු ජනාධිපතිවරයා වෙත ඉදිරිපත් කළා. බට්ටපුල ප්‍රාදේශීය සභා ක්‍රීඩාංගණයේ පැවති ජනහමුව සඳහාද එක් වූ ජනාධිපතිවරයාට පැමිණ සිටි පිරිසගෙන් උණුසුම් ප්‍රතිචාරයක් හිමි වුණා. අනතුරුව ජනාධිපතිවරයා පැමිණියේ රජගම පොදු ක්‍රීඩාංගණයේ පැවති ජනහමුවටයි. ගාල්ල නගර සභා ක්‍රීඩා මණ්ඩප භූමියේ පැවති ජනහමුව සඳහාද ජනාධිපතිවරයා එක් වුණා. කරාපිටිය රෝහල අසල පැවති ජනහමුව පැවතුනේ ඉන් අනතුරුවයි. හබරාදුව ආසනය නියෝජනය කරමින් සිනමාව බණ්ඩාරනායක අනුස්මරණ ශාලා භූමියේ පැවති ජනහමුවටද ජනාධිපතිවරයා එක් වුණා. ප්‍රදේශයේ පැවති වර්ෂාව මැදේ උද විශාල පිරිසක් ඊට එක්ව සිටියා. ගාල්ල දිස්ත්‍රික්කයේ ආවරණය කරමින් පැවති ජනහමු මාලාවේ අවසන් ජනහමුව පැවතුනේ ඉමුදුව සතිපුල භූමියේ. යහපාලන ආණ්ඩුව සමයේ සංහිඳියා අමාත්‍යංශයක් ඇති කළද ඉන් රටට ලැබුණු සංහිඳියාවක් නොමැති බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. කල්මුනේ ප්‍රදේශයේ ඊයේ පැවති ජනහමුවකට එක්වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව සඳහන් කළා. අපි ජනතාවට කවදාකවත් බොරු කියලා නැහැ. අපි කරන්න පුළුවන් නම් කරනවා කියනවා, කරන්න බැරි නම් බෑ කියනවා.
නමුත් පෞගේ ආණ්ඩුව යහපාලන ආණ්ඩුව බලයට අරගෙන කිව්වේ බලය ගන්නකම් වැඩ කරන්නම් බලය ගත්තට පස්සේ ඉස්සෙල්ලා ණය අරගෙන තියෙන හින්දා ණය ගෙවන්නත් සල්ලි නැහැ ඒ නිසා වැඩ කරන්න බෑ කියලා තමයි එයා පෞගේ අවුරුදු 4ෙම ජනතාවට කිව්වා පෞගේ යහපාලන ආණ්ඩුව ණය අරගෙන තියෙනවා ඒ හින්දා රට හදන්න බෑ කියලා අපි කවදාවත් කියන්නේ නැහැ අපි කොහොමවත් නැහැ කියන්නේත් නැහැ බෑ කියන්නේත් නැහැ වැඩක් කරන්න අපි හැම අවස්ථාවකම සූදානම් කියලා අපි තමුන්හන්සලට මතක් කරමු සංඉන්දියාව අමාත්‍යංශයක් ඇදුවා හම්දුරන ඒ සංඉන්දියාව අමාත්‍යංශ කරේ කොළඹ හොටල් වල වැඩමුළු ප්‍රචාරක වැඩසටහන් වලට කෝටි ගණන් වියදම් කළා නමුත් රටට ලැබුණු සංඉන්දියාවක් නැහැ පොතුවිල් ආසනේ අක්‍රීපත්වට එහා තියෙන ගම් හතකට තවමත් බොන්න වතුර නැහැ සංඉන්දියාව කළ වියදමෙන් අක්‍රීපත්වට බොන්න වතුර දුන්නා නම් ඒකෙන් අඩු ගානේ පිපාසය සංසිදෙනවා තමුන්නාත් සමන්තුරේ ආසනේ ළමයි ඉස්කෝලේ යන්නේ බොහොම දුරක් පයින් ඇවිදගෙන සංඉන්දියාව වියදම් කළ සල්ලි වලින් ඉස්කෝලේට බස් එකක් අරන් දුන්නා නම් මොකද වෙන්නේ අලියාගෙනුයි ටෙලිෆෝනේ කරච්චලෙනුයි බේරුණ රටක් හදන්න අපි කටයුතු කරන බව ඔබට කියන්න කැමති නාංග සොල්වදී සේවෝ සේවදී මුතුම් තාන් ඉදුම් ගලු කුණාන් රාග නත්නාග තෙරියු සිංහලන් තමිල් මුස්ලිම් මැලේ බර්ගර් එන්රු බේදම් මිල්ලේ යාල්පනම් මුදල් හම්බන්තොට වරයි කොළඹ මුදල් කල්මුණයි වරයි එල්ලෝරුකුම් සම්මාන අභිවිරුද්ධි එන්බුදු තාන් එමුදු නෝක්කම් තාමරයි ඕංගලින් වෙට්‍රි එමුදු නාට්‍රින් වෙට්‍රි සමාදානත්‍රින් වෙට්‍රි නෙළුම් පොට්ටුවට ජය වේවා වත්මන් ආණ්ඩුව රාජ්‍ය සේවය කප්පාදු කිරීමට සූදානම් වන බවට සමගි ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා චෝදනා කරනවා. අද නාවලපිටිය ප්‍රදේශයේ පැවති ජන හමුවකට එක් වෙමින් ඔහු මේ බව සඳහන් කළා. මේ මොහොත වෙන විට වර්තමාන රජය සමෘද්ධිලාභින්ගේ වරප්‍රසාද කප්පාදු කරන වැඩපිළිවෙලක් ආරම්භ කරලා මේ වෙන විටත් ජූනි මාසයේ සමෘද්ධි සහනාධාර මුද්දරේ ලබා දීලා. ඒ විතරක් නෙවෙයි. මේකේ භයානකම තත්ති මොකක්ද? මැයි මාසයේ ලබා දුන්නු සහනාධාර සමෘද්ධිලාභී පවුල් වලින් අය කරන්නට රජය සැලසේ. මොකද්ද මේ කරන්නේ? 16 ලක්ෂයක් අපේ රටේ සමෘද්ධිලාභින්ට මම කියන්න කැමතියි. මේ ආණ්ඩුව කරන දේ, මේ මුදල් කප්පාදු, මේ සියල්ලක්ම අපි අපේ රජයක් යටතේ නතර කරලා සමුන්දිලාභියට ලැබිය යුතු මුදල් ටික අපි ආපහු ලබා දෙනවාමයි කියන එක මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. මේ මොහොත වෙන විට අපේ රටේ ආර්ථික ඛේද වාචකයක් නිර්මාණය වෙනවා. අද ආර්ථිකයේ කඩාවැටි, ව්‍යාපාර කඩාවැටිලා, වෙළඳාම් කඩාවැටි මේ ආර්ථික විනාශය රජයට කිසිම දෙයක් කරගන්නට බැරුව අද ආණ්ඩුව නන්නත්තර වෙලා තියෙනවා. අපිට ආරංචි ආණ්ඩුව සැලසුම් කරනවා ඉදිරියේදී රාජ්‍ය සේවකින්ගේ වැටුප් කප්පාදු. එයා ලෑස්ති වෙනවලු. සමහර රජයේ සේවකින් ගෙදර යවන විශාල වශයෙන් ඒගොල්ලොන්ගේ සැලසුම් ක්‍රියාත්මක කරන්නට අවස්ථාවක් ඉන්නේ නැහැ. ඒ මන්ද මෙවර මහමැතිවරණයෙන් අපි නාවල පිටියක් දිනන නුවර දිස්ත්‍රික්කයක් දිනනවා රටම දිනනවායි කියලා මං සමුන්නාන්සලාට මේ අවස්ථාවේ කියන්න කැමතියි. එක්සත් ජාතික පක්ෂ සමාජිකත්වයේ අත්හිට වූ සමගි ජන බලවේගයේ නියෝජිතයන්ට අවශ්‍ය නම් ජාත්‍යන්තර අධිකරණයකට හෝ සක් දෙවිඳුන් හමුවට යන්නේ එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. අද වල්ලවායේ පැවති ජන හමුවකට එක්වමින් ඔහු මේ අදහස් පළ කළා. දැන් සමහරු කියනවා එක්සත් ජාතික පක්ෂ දෙකක් තියෙනවා. මේ බලවේගයක්ද ගෑස් සිලින්ඩර් එකක්ද මොකක්ද තියෙනවා? එක්සත් ජාතික පක්ෂ ඉඳ දුන්නලු ඒකෙත් සමාජිකත්වයක් නැහැ කිව්වා. ඒ පාරේ ඒගොල්ලෝ උසාවියට ගියා. අරන් උසාවියට ගියනම දිස්ත්‍රික් උසාවියට ගියා. දිස්ත්‍රික් උසාවියෙන් බඩ ගෑවා. ඊට පස්සේ ඒක පරිදුනාම ගියා සිවිල් මහාධිකරණයට අභියාචනායකට. දැන් ඒකෙන් උත් තීන්දුව දීලා තියෙනවා. දැන් කියනවා ඕකෙන් යනවලු. ඊළඟ එකට මං පෙමින් කමන්නේ ජාත්‍යන්තර උසාවියටම යන්න. රක්‍ර දෙවියන් ළඟට යන්න ඕන නැහැ. එතෙන්ට හරි යන්න. අපි නවත්තන්නේ ඕන පාස්පෝර්ට් එක දෙන්න කියන්නේ එතන ප්‍රතිපලේ එකයි මේ මේක නම් වෙනස් වෙන්නේ නැහැ මමත් නීතිද්ද මේ පක්ෂේ එක පක්ෂ බලවේගයේද සිලින්ඩරයේද කියන්නේ වෙන පක්ෂ ඒක හරියට පොහොට්ටුව වාගේ වෙනත් පක්ෂයක් සජ්ජාතික පක්ෂයේ කොටසක් නෙමෙයි එහෙනම් එතන ඉඳන් කියන්න බෑ මෙතෙන්ට එනවා දැන් මේ අය සිරිකොතට ආවොත් ඉතින් පොලිසියට මම ඒක බාර දෙනවා ඉතින් මේගොල්ලම කියන්නේ අපේ පළවෙනි කාර්යය ඡන්දෙන් පසුවරකම් කරලා දේවල් වලට ගහන්න කවුද එහෙට ඡන්ද දෙන්නේ අනිත් පක්ෂේ අපි නීතිය සාමය ආරක්ෂා කරනවා කියලා පොහොට්ටුවෙන් කියන්නේ ඔන්න මං කුඩු කාඩ වන්නගත්ත කියලා මෙතනින් කියන්නේ අපි ඇවිල්ලා ගහලා මේ ඔක්කොම අයින් කරලා ගෙනියනවා ඉතින් දැන් කොහොමවත් පක්ෂ දෙකේම ඉන්න බෑ තමන් එක්සත් ජාතික පක්ෂේ නම් මේ පක්ෂේ ඉන්න තමන් එක්සත් ජාතික පක්ෂේ නෙවෙයි නම් වෙන පක්ෂයකට යන්න උසාවියෙන් පිළි අරගෙන තියෙනවා ඒ නිසා අපි අපේ මාර්ගය යනවා අපේ සමාජිකයන් වෙලා දැන්ට පිටරලා ගියා තියෙන කරන්න ඕනේ මේ ඡන්දෙට ඉස්සෙල්ලා තමන් එතන ඉන්නවද මෙතන ඉන්නවද කියලා
කුණසුම්මන දේශපාලන වේදිකාවේ පක්ෂ විපක්ෂ දේශපාලඥයින් පළ කළ අදහස් කිහිපයක් දැන් देशपालन जातिवाद जातिवादी देशपालन मैं पराजन पत्कल है यालू अप यालू किला वेदिकावट नगी बिन्नु पराजन पत्कल है जातिवादी नोवन देशपालन की पमना फेसबुक के ग्रहण किया देशीय विसिपाय अकुनु गहनो अकुनु गहपं कीनो वैसर वाहिनो कर दियवन्ना जटवयां कील कीनो ये मेरे यो आदरे यो असिक्कित यो खुडुकार यो मेकन रिंगा गत्ता निसा अर वादिन वादिन हेन लोकोटम वगे अपिटा तेकर हेने वादिन सच जाति का पक्ष लोकुम विनाश करे कोई नायक उद किए नहीं कर यूएमपी कार्य उन्हें मदन गोवी जनता और मंकोल्ला का अपु मुदाल पोलोन नारुए वैलिटी को हुरकांग कर अपु मुदाल पाहुगिया यहाँ पाल ना आंडुए दूषित पाल ने अक्तुल हुरा का अपु मुदाल अद्दे वही वहला पोलोन नारुए दिगटा हरा हट बेदनो मैं तीन न पोलोन नारुए देवी अनुहान से दूने ने अद में खतान करने खाई वारु कार वे किसी के ने को वदान ने पोलोन नारुए जनता वट कर अपु देवाल मट पिटु एक दास पांसी एक हुताक लिया न पुलवान पाहुगिया यहाँ पाल राज्य काले पैची पाल सिद्धे जनाधिपत्तुमा कुडू प्रसिद्ध दाल बलागन गोटी जनाधिपति सम्मान जनाधिपति सम्मान මෛත්‍රීපාල සිරිසේන මහත්තයාට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට යන්නේ නම් නැති වෙනවා අපිට කියන්න තියෙන්නේ අයියෝ සිරිසේන කියන එක තමයි මෙදාසරේ එක්සත් ජාතික පක්ෂ බලවේගත් පොහොට්ටුවක ඉන්නේ ජනතා විමුක්ති පෙරමුණේ මිනිස්සු පොහොට්ටුවට ඉන්නේ ශ්‍රී ලංකාවේ පොහොට්ටුව මේ ඔක්කොම ඒකාබද්ධ සෝදාත්වෙන් ගෝඨාභයක රට හදන සටනක පොහොට්ටුවට ඉන්නේ රණීට දැන්නත් අමුණාස කොට බලන්නේ මිනිස්සුන්ට කියන දැනුම මෝඩ කතා කියන්නේ නැහැ මෝඩ චූන් නැහැ රුපියල් 20000ක් දෙනවා කියලා කියන්නේ නැහැ කොච්චර රණීට දැන්නත් රණීල් උත්සාහ කරා හැම ලැප්ටොප් එකක්ම දරුවෙක්ට දෙන්න අපේ ගම්වල සිරිසේනක නැවතුම් අවුරුදු 26ක් මේ පක්ෂේ විනාශ කෙරුවා මේ ලොක තවමත් එක්සත් ජාතික පක්ෂේ නායකයනේ මං කියන්නේ යකෝ දැන් මම පළකෝ තාමත් ඉන්නවා උන්නහම වට කරගෙන තවත් 16 දෙනෙක් ඉන්නවා රජ බඩු දාසයක් වැස්සකටවත් විශ්වවිද්‍යාලේ ගිය නැති මහත්තයෙක් කියනෝ මම ආණ්ඩුවක් අරගෙන ඔක්කොම කට්ටියට රුපියල් 20000 ගානේ දෙන්න මේ පිස්සන්ගේ රාජ්‍යවල තමයි මෙහෙම තියෙන්නේ ඒ කියන්නේ අර සෝම්පාල කුණ දිර කිව්වේ පිස්සන් රජ උඩත් එකයි රජුන් පිස්සු උඩත් එකයි කාගේ ගෑනු කාට ගියත් අපේ නමට ලැබෙයි ළමයි කියන जातिक आरक्षक कौंसिले सतिपता पवत्न बुद्ध्यांश सह आरक्षक प्रधान इलिम कल हिटपु जनाधिपति मैत्रीपाल सिरसेन सह हिटपु अग्रामात्य रणिल विक्रमसिंह महत्तरुंगे एकंगताव मत ए मसकट वराक् प्रवत्तीम दक्वा सीमा उबव हिटपु जनाधिपति लेखां पीबी अभेकोन महता पवसनवा पास्कु प्रहार पिलिबंद विमर्शने किरण जनाधिपति कोमिस महमुवे साक्षि लबादेमिन ओहु वेडिदुरटत् संधान कले जातिक आरक्षक कौंसिले पवत्तीमट एतम अवस्थावलदी जनाधिपति वरयागेन दिनयक् पवा लबा गेनीमट सिदु उबवायि पास्को प्रहारे संबंधेन विमर्शने केरन जनाधिपति कोमिस महमुए अद साक्षि लबादुन्ने हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन महतागे लेखं लेस कटियुतु कल पीबी अभेकोन महताई पसुगे रजेपत्व मुल्काले जाति आरक्षक कौंसिले सतिपता रसुवत् जनाधिपति वरया विदेश गमन संधा एक्वीम सह रटे आरक्षाव संबंधेन बरपतल गेटलु नोतिबीमा आदि करुणु हेतुवेन एम वेदगत्कम बलधरिन्गे अवधानेन गिलिहीतिबू बव ओहु साक्षि लबादेमिन किया सिटिया केसे नमुत आरक्षकांश सह बुद्धि प्रधानीन जाति आरक्षक कौंसिले सतिपता पवत्वन लेस इल्लीम कलात् हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन सह अग्रामात्य रणिल विक्रमसिंहन महत्तरुंगे एकंगताव मत जाति आरक्षक कौंसिले सतिपता रस नोवु बवै ओहु पेवसुवे आरक्षक कौंसिले पेवत्वीम संदहा हिटपु जनाधिपति वरयागेन दिनयक् पवा लबागेनीमट सिदुवु बव साक्षि लबादेमिन हिटपु जनाधिपति लेखंवरया अनावरण कला अनतुरुव जनाधिपति कोमिसम साक्षिकरुगेन तवत् प्रश्न किहिपयक् विमसा सिटिया प्रसिद्ध रहसाक्वन हिटपु जनपति मैत्रीपाल सिरिसेन सह हिटपु अगमति रणिल विक्रमसिंह अतर तिबू मतगटुम जातिक आरक्षक कौंसिले रस्वीम वलट बलपैमक् केल्ल कलाद मुल सिटम यम यम गटलु देदना अतर पवतुनत् एवा एम कालेदी खरलियट पमिनिये नह हिटपु जनाधिपति मैत्रीपाल सिरिसेन सह अग्रामात्य रणिल विक्रमसिंहगे हित असतुटुदायक अवसान वू आरक्षक कौंसिल रस्वीम तिबुना एसियल्लट हेतुवुये ओउन देदना अतर तिबू मतगटुम जाति आरक्षावट बलपान करणु धनवत् किरीमटे क्रस्वीमक पात्वा तवत् रस्वीमक पात्वनते बला नोसिट बुद्धि प्रधानी इंटे जनाधिपति वर्या धनवत् किरीमे क्रमे अक्तिबुनद
එවැනි අවස්ථාවල රාජ්‍ය බුද්ධි සේවයේ අධ්‍යක්ෂ නිලන්ත ජයවර්ධන මහතා ජනාධිපතිවරයා ඍජුව මුණගැසී සාකච්ඡා කරන අයුරු ජනාධිපතිවරයාගේ කාමරයේ මම රැඳී සිටින අවස්ථාවන්හිදී දැක තිබෙනවා. ඇතම් අවස්ථාවන්හිදී මමත් මැදිහත් වී සාකච්ඡාවලට ඉඩ ප්‍රස්තාව සලසා දුන්නා. එම රැස්වීමවලදී ආගමික අන්තවාදය ගැන කරුණු සාකච්ඡා වූයේද යන්න එහිදී විමසීමට ලක් කෙරුණා. එවැනි කරුණු සාකච්ඡා වූ බව සාක්ෂිකරු නිදසුන් සහිතව පැවසුවා. මෙරට තුල ක්‍රියාත්මක වන මද්රසා පාසල් හරහා මුස්ලිම් තරුණයන් අන්තවාදයට යොමු වෙමින් සිටින බව 2017 වසරේදී ආරක්ෂක කවුන්සලයට අනාවරණය වූ බවද ඔහු සඳහන් කළා. රජයේ අතිරේක සොලිසිටර් ජෙනරාල්වරයා සාක්ෂිකරුගෙන් තවත් ප්‍රශ්න කිහිපයක් මෙහිදී විමසා සිටියා. ජාතික ආරක්ෂාවට තර්ජනයක් එල්ල විය හැකි කාරණා සම්බන්ධයෙන් ආරක්ෂක කවුන්සලයේදී සාකච්ඡා වුණාද? මුස්ලිම් කාන්තාවන් බුර්කාව පැළඳීම තුළ ජාතික ආරක්ෂාවට බලපෑම් ඇති විය හැකි බව මෙන්ම ඇතැම් මුස්ලිම් ජාතික පිරිමි පුද්ගලයන් බුර්කාව පැළඳ සිදු කරන අවභාවිත කිරීම හරහා ජාතික ආරක්ෂාවට තර්ජනයක් එල්ල විය හැකි බවට ජාතික ආරක්ෂක කවුන්සලයේ අවධානය යොමු වී තිබුණා. නමුත් ඒවා නැවැත්වීමට හෝ පාලනයට කිසිදු තීරණයක් නොගෙන ඒ සම්බන්ධයෙන් සොයා බැලීමට පමණක් ආරක්ෂක අංශවලට රැස්වීමවලදී උපදෙස් ලැබුණා. රජයේ පත්වන සමයේ කරලියට පැමිණි යහපාලන මූලධර්මයන්ට සහ ආගමික හා ජාතික සංහිඳියාවට බාධාවක් නොවනසේ එම පරීක්ෂා කිරීම සිදු කරන ලෙසද ජාතික ආරක්ෂක කවුන්සලයේදී අදාළ අංශවලට උපදෙස් ලැබුණා. නිලධාරීන් ලෙස අපසිතූ දේවල් වලට දේශපාලන අධිකාරිය ඉඩ ලබා දුන්නේ නැහැ. මෙතර පාස්කු ප්‍රහාරයේ මෙහෙවූ සහරන් හෂීම් ඇතුළු කණ්ඩායම් සිසුන් පිරිසකට අවිපුහුණුව ලබා දුන් වනාතවිල්ලුව කරතිව් අල් සුහරියා අරාබි විද්‍යාලයේ නිරීක්ෂණයට පාස්කු ප්‍රහාරය පිළිබඳ විමර්ශනය කරන ජනාධිපති කොමිසමේ නිලධාරීන් අද දහවල් පැමිණියා. සහරන් හෂීම්ගේ අවිගබඩාව පවත්වාගෙන ගිය බවට අනාවරණ වූ වනාතවිල්ලුව ලැක්ටෝවත්ත ආසන්නයේ පිහිටා ඇති මෙම විද්‍යාලයේ විදුහල්පතිවරයා ඇතුළු පිරිසකගෙන් දීර්ඝ ලෙස ජනාධිපති කොමිසමේ නිලධාරීන් ප්‍රශ්න කළ බවයි අප වාර්තාකරු සඳහන් කළේ. 2008 වසරේ ආරම්භ කර ඇති මෙම මුස්ලිම් පාසල 2018 වසර වන තෙක් පවත්වාගෙන ගොස් ඇති අතර දිවයිනේ විවිධ ප්‍රදේශවල මව්පියන් අහිමි දරුවන් 40ක් පමණ මෙම පාසලේ අධ්‍යාපනය ලබා තිබූ බවයි මේ වන විට අනාවරණ වී ඇත්තේ. එම පාසලේ ගණිම ලැබූ 14 හැවිරිදි දරුවෙක් පසුගිය වසරේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට සිදු කළ පාපොච්චාරණයකදී සහරන් නැතුළු අන්තවාදීන් වනාතවිල්ලුව අල් සුහරියා අරාබි විද්‍යාලයේ සිසුන්ට මරාගෙන මැරෙන උපක්‍රම සහ ආයුධ පුහුණුව ලබා දී ඇති බවට අනාවරණ වුණේ. මේ අතර මද්රසා පාසල් බුර්කා වැතුළු ජාතික ආරක්ෂාවට තර්ජනීය වන ක්‍රියාකාරකම් නැවැත්වීම සම්බන්ධයෙන් ප්‍රධාන දේශපාලන නියෝජිතයින් මැතිවරණයට පෙර පොරොන්දු විය යුතු බව පවසමින් සිවිල් සංවිධාන නියෝජිතයින් පිරිසක් කොටුව දුම්රිය පොලේ ඉදිරිපිට අද විරෝධතාවයක නිරත වුණා. හිරු අභිමානවත් 22 සංවාත්සරික සැමරුම් වෙනුවෙන් මෙතෙක් ශ්‍රී ලාංකීය ටෙලිවිෂන් ඉතිහාසය ලබා දුන් දෙවැන්තම මුදල් ත්‍යාගය දිනා ගැනීමට දැන් ඔබටත් අවස්ථාව හිමිව තිබෙනවා. යනුව රුපියල් 120,000ක් තිළිණ කෙරෙන හිරුට 22යි දවස් 22කින් දස ලක්ෂපතියන් 22යි වැඩසටහනේ 17 ජයග්‍රාහිකාව බවට පත් වුණේ ඌරුබොක්ක ප්‍රදේශයේ පදිංචි ජේ සුමනලතා මහත්මියයි. මම සිහිනයකසේ නරඹද්දි මගේ නම ඒ අතරතුරදී ගියා. මට අදහා ගන්න බැරි සතුටක් දැනෙන ඒ අවස්ථාවේ. මට කියන්නකෝ හිරු ටීවී කියන ටෙලිඩ්‍රාමා මාවිරි පණ්ඩු අකුරු මැකී නෑ අහස් මාලිගා ආදරේ මං ආදරේ සීනේක සේයා මේ නාටි පහම මං එක දිගට බලනවා හැමදාම. ජය කුසුමලතා මහත්මිය අපි සූදානම් ඔබට හිමි රුපියල් 10,00,000 මුදල් ත්‍යාගයේ හිරු මාධ්‍ය ජාලයෙන් ලබා දෙන දැන් ඔබේ අතරපත් කරන්න. පැය 24ක් යනටත් කලින් රුපියල් 10,00,000 දැන් ඔබේ දෑත්වල තියෙනවා. දැන් කියන්න පුළුවන් දැන් සතුට මොන වගේද? මට මගේ ජීවිතයේ ලැබුණු ලොකුම තෑග්ග තමයි මේ හිරුයා තෙන්නේ මට ලබා දුන්නේ. මගේ දරුවා අත දෙනාගේ අධ්‍යාපන කටයුතු සඳහා මේ නිවසේ ඉතුරු වැඩ කටයුතු ටික කර ගැනීමට මේ මුදල් මම වැය කරනවා. හිරු ආයතනයේ සභාපතිතුමා ඇතුළු කාර්ය මණ්ඩලයට බොහොමින්ම ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාවේ. අපි හැමදාමත් ඉන්නේ හිරුත් එක්ක හිරු මගේ පණ වගේ. සඳුදා සිට සිකුරාදා දක්වා රාත්‍රී 7:30 සිට රාත්‍රී 9:55 දක්වා හිරු ටෙලි පෙරහැරේ විකාශය වන මහවිරු පණ්ඩු අකුරු මැකී නෑ අහස් මාලිකා ආදරේ මං ආදරේ ටෙලිනාට්‍ය විකාශය වන අතරතුර එක් එක් ටෙලිනාට්‍ය අසුර නසන ප්‍රශ්න වලට අදාළ නිවැරදි පිළිතුරු ලබා දීමෙන් දස ලක්ෂපතියක වීමේ අවස්ථාව මෙලෙස හිරු ටීවී ඔස්සේ හිමිවනවා. උතුරු පළාතේ ජල පහසුකම් අවශ්‍ය ප්‍රදේශවලට කඩිනමින් ජලය ලබා දීමට කටයුතු කරන බව අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා සඳහන් කළේ යාපනයේ ඔඩමාරච්චි සරසාලේ ප්‍රදේශයේ පැවති පානීය ජල ව්‍යාපෘතියක් සම්බන්ධ පෙරහුරුවකට එක්වමින්. අපිට උතුර දකුණ කියලා ප්‍රශ්නයක් නැහැ. මේක ශ්‍රී ලංකාවනේ. ආසන ගම්මන කියලා විශ්වාසයක් තියෙනවා. ආසනයක් හම්බුණත් නැති වුණත් අපේ යුතුකම පිෂ්ඨ කරනවා. රටවටා හිරු හිරු රාත්‍රී 9:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය මින් නිමාවට පත්වනවා.